හෙලෝ. අද අපි කැන්ඩි ලෑන්ඩ් එක ලියනවා ලක්ෂ 500ක් දාන්න එකට. මේ තව ලක්ෂ 500ක් දාන්න. බොස් ටින් එකක් තියෙනවා. බොස් ටින්? මේ මගේ පුතා එනවා ඉංග්ලන්ඩ් වල ඉඳලා අද පික් කරගන්න කවුරු හරි එයාපෝට් එකට යවන්න ඕනේ. බොස් ටින් එකක් තියෙනවා විසි කරන්නද? බොස් ටින්? මේ මේ දවස්වල ෂෙයා මාකට් එක නැගලා යනවා. තව ලක්ෂ 500ක් දාන්න ඕනේ ෂෙයා මාකට් එකට. බොස් ටින් එකක් තියෙනවා විසි කරන්නද? බොස් ටින්, බොස් ටින්. මේ තව ලක්ෂ 500ක් දාන්න මේ අපේ අනිත් ප්‍රොජෙක්ට් එකට. බොස් ටින්, බොස් ටින් නෙමෙයි. බෝස්ටින්. He is boasting. බොරුවට ලොකු කතා කියනවා. ඔයාගේ බොසුත් බෝස්ටින්ද? අපේ පන්තියට රෙජිස්ටර් වුණු හැම ළමයෙක්ම වීඩියෝ පාඩම් ඇප් 4 අනිවාර්යෙන් ලබා ගන්න ඕනේ රුපියල් 2000ක් දීලා. තාමත් ලබා ගත්තේ නැත්නම් අද අනිවාර්යයෙන්ම ගන්න. සතියෙන් සතිය ඔන්ලයින් විභාග 15ක් තියෙනවා ඒ වීඩියෝ පාඩම් ඇසුරෙන්. අද අන්තිම දවස අනිවාර්යෙන් ඇප් 4ම ඔබට තප්පර 5න් ලැබෙනවා..